ආයුබෝවන්, තෙරුවන් සරණයි. කඩවර දෙවියන්ගේ ශක්තියත් කතරගම දෙවියන්ගේ කරුණාවත් එක්ක අපගේ ජීවිතේ මඟ පෙන්වනවා. යුදයේ ශක්තිය කඩවර දෙවියන්ගෙන් කරුණාව සහ ආශිර්වාදය කතරගම දෙවියන්ගෙන් ලැබෙන අතර, අදිසිව රැකගන්න කඩවර දෙවියෝ හරි මාර්ග නායකත්වය දෙන කතරගම දෙවියන්ගේ රැකවරණය අප හට තිබෙනවා. අපගේ ගමනට ශක්තියත් හිතට සාමයත් කඩවර කතරගම දිව්‍ය රාජෝත්තමයන් වහන්සේලා එක්ව අපට සලස්සන අතර, දුෂ්ට බල බිඳ දමන කඩවර ශක්තිය අපගේ ජයග්‍රහණයට කතරගම දෙවියන්ගේ ආශිර්වාදය රැගෙන අපිව රැක ගන්නවා. ශක්තියෙන් රැකගෙන කරුණාවෙන් මඟ පෙන්වන ඔබ දෙවියන් හට මහා කතරගම දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ කඩවර දේවතාවුන් වහන්සේගේ මාගේ නමස්කාරය වේවා. නමෝ බුද්ධාය.